Sony වසර තුනක වගකීම සමග සිංග වෙතින්ම පමණයි. කැලණිය රජ මහා විහාරස්ථානයෙන් සුරාගත් ගජමුතු දායක් වවුනියාව ප්‍රදේශයේ විකිණීමට ඇති බවට ලද තොරතුරකට අනුව අද දින නුකුසා සහ වලාන දූෂණ මර්ධන ප්‍රහාරකයකගේ නිලධාරීන් වවුනියාවේ එක්තරා ස්ථානයක් වෙත පහුගිය දිනක ළඟා වුණා. එහිදී ජාවාරම්කරුවන් උපක්‍රමයක් ලෙස අපව එක්වරම නියමිත ස්ථානයට රැගෙන නොගිය අතර වෙනත් ප්‍රදේශ කිහිපයකටම ඔවුන් පළමුව අපව කැඳවාගෙන යනු ලැබුවා. අනතුරුව වවුනියාවේ පාළු ප්‍රදේශයකට අපව කැඳවූ ජාවාරම් කරුවන් එහිදී එක් ගජමුතුවක් අප වෙත පෙන්වනු ලැබුවේ මෙලෙසින්. ඒ අනුව එය පරීක්ෂා කිරීමෙන් පසුව ක්‍රියාත්මක වූ වලාන දූෂණ මර්ධන ප්‍රහාරකයකගේ නිලධාරීන් විසින් මහත් පරික්ෂණයකින් අනුතුරුව ජාවාරම් කරුවන් අත්අඩංගුවට ගනු ලැබුවා. මෙහිදී මොවුන් සතුව තිබූ ගජමුතුව රුපියල් ලක්ෂ 4කට අලෙවි කිරීම සඳහා සූදානම් කර තිබූ අතර අත්අඩංගුවට ගත් ජාවාරම් කරුවන්ගෙන් සිදු කළ ප්‍රශ්න කිරීමේදී ඔවුන් පරස්පර අදහස් පළ කළා. අනාවරණ වුණේ ඔවුන් සන්තකයේ තිබූ ගජමුතු පිළිබඳ පරීක්ෂණ පැවැත්වෙන අතර සැකකරුවන් දෙදෙනා වවුනියාව පොලිසිය භාරයට පත් කෙරුණා. ඉදිරියේදීත් මෙවැනි ජාවාරම් හෙළිදරව් කිරීමට උකුස්සා සිටුවේ.